ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලියේ තවන අදිර සදහවන ක්‍රීඩක කෙටුම්පත් කිරීම මේ වන විට අවසන් වී තිබෙනවා. අතත්‍ය ක්‍රමවේදය ඔස්සේ අද පස්වරේදී ආරම්භ වූ එම කෙටුම්පත් කිරීමේදී දේශීය ක්‍රීඩකයන් මෙම නම් දරූ විදෙස් ක්‍රීඩකයන් රැසක්ද මිලදී ගැනීමට කණ්ඩායම් කළමනාකාරීත්වය විසින් කටයුතු කර තිබෙනවා. කෙසේ වෙතත් එම ක්‍රීඩක කෙටුම්පත් කිරීමේදී ශ්‍රී ලංකා 2020 කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරු පැතුම් නිසංක කිසිදු කණ්ඩායමක් විසින් මිලදී නොගැනීම කැපී පෙනෙන සිදුවීමක්. ICC ජාත්‍යන්තර 2020 ප්‍රතිකරුවන් ශ්‍රේණි ගත කිරීමලට අනුව ඉදිරියෙන්ම පසු වෙන ශ්‍රී ලංකා ප්‍රතිකරුවා වන්නේ පැතුම් නිස්සංකයි. පැතුම් නිස්සංක මේ වන විට 2020 ශ්‍රේණි ගත කිරීම්හි 8 වන ස්ථානයේ රැඳී සිටිනවා. ICC 2020 ශ්‍රේණි ගත කිරීම්හි ඉදිරියෙන්ම සිටින ශ්‍රී ලංකා ප්‍රතිකරුවා වන පැතුම් නිස්සංකව මිලදී ගැනීමට කිසිදු කණ්ඩායමක් කටයුතු නොකිරීම මෙවර LPL ක්‍රීඩක වෙන්දේසියේ විශේෂම සිදුවීම වූ අතර පසුගිය කාල සීමාවේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් වැඩිම ලකුණු ලැබියා වූ පැතුම් නිස්සංක මෙලෙස ප්‍රතික්ෂේප වීම විස්මයජනක කරුණකි. 2020 ලෝක කුසලාන තරඟාවලිය කට උඩ තියා මෙවන් සිදුවීමක් වීම ප්‍රබල සැකයට භාජනය වන කරුණකි. තවද අකිල දනංජය ලහිරු කුමාර, කසුන් රාජිත උවිද තිලකරත්න ලහිරු මදුසංක යන ක්‍රීඩකයන් හට මෙවර LPL තරඟාවලියේදී ඉඩක් වෙන්නේ නැහැ. පෑම් පෑ අලුත්න දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු ඔබට දැනගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ click කරන්න.